පෙවුම් අංශමාල කියන්නේ සමාජ මාධ්‍ය තුල කාලෙන් කාලයට කතා බහට ලක් වෙන ආందోళනාත්මක සිද්ධි අධිකරණ චරිතයක් කිව්වොත් වැරදි නැහැ. පුෂ්පිකාද සිල්වා ගැන ලොවක් කතා බහ කරන්න පටන් ගත්තේ ඇගේ කිරුළ ගැලවූ සිද්ධියක් මුල් කරගෙන. කොහොම වුණත් ඊට පස්සේ මේ කිරුළ තමන් සන්තක කරගන්න දැවැන්ත සටනක යෙදෙන පුෂ්පිකා පසුව ලෝක විවාහක රූරචින තරඟයට යාම සඳහා සුදුසුකම් ලබනවා. ඇගේ මේ ඇමරිකානු ගමනද මෙරට සමාජ මාධ්‍ය තුල බොහෝ කතා බහට ලක් වූ අතර ඒ තරඟයේදී ඇය තමන් ජයග්‍රහණය අසලට පැමිණි බවත් අනෙක් පසින් තමන්ට එරෙහිව කුමන්ත්‍රණයක් දියත් වූ බවත් සඳහන් කර සිටියා. ඇය මේ කුමන්ත්‍රණය සිදු කළ ඇයි ඍජුවම චෝදනා කළේ රෝසි සේනානායකට සහ චන්දිමාල් ජයසිංහට. දිගින් දිගටම මේ විදිහට එල්ල වෙන චෝදන අවසානයේ පුෂ්පිකාට හිමි මිසිස් ශ්‍රී ලංකා කිරුළ සහ සන්නාමය ඇහෙට අහිමි කරවන්නට චන්දිමාල් පියවර ගත්තා. චන්දිමාල් කිව්වේ පුෂ්පිකා කට නිසා කිරුළ නැති කරගත්ත කියලා. ඒ වගේම පියුමි පුෂ්පිකා ගැන දැඩි අනතුරු වැගවීම් සිදු කළ බවත් චන්දිමාල් වැඩසටහනකට එක්වෙමින් සඳහන් කර තිබුණා. මේ කිරුළ අහිමි කරත් මේ සටන නැවැත්වුවේ නැති පුෂ්පිකා නීතියේ පිහිටපත්මින් සිය කිරුළ තමන් වෙත නැවත පවරා ගැනීමට විශාල සටනක නියැලෙනවා. ඒ විදිහටම කිරුළ නැවත වතාවක් ඇය සිය හිස මත තබා ගන්නට සමත් වෙනවා. හරි, මේ කතාව පැරණි කතාව. දැන් අලුත් කතාව තමයි ආයමත් මේ කිරුළු සටන එළියට ඇවිල්ලා. ඒකට හේතුව පියුමි සහ පුෂ්පිකාගේ සටන ඇවිලී ඇතිව සමාජ මාධ්‍ය නිරීක්ෂණයේදී අපට අනාවරණය වුණා. මේ දෙන්නම සමාජ මාධ්‍ය තුල ස්ටෝරි භාවිතා කරමින් එකිනෙකාට දැඩිව ප්‍රහාර එල්ල කර තිබුණා. hirugossip.lk